ආයුබෝවන් සුබ දවසක්. අද මං ඔයගොල්ලන්ට පෙන්වන්න යන්නේ නවක කෙනෙක් හැටියට මැණික් ව්‍යාපාරයට එද්දී ඒ මැණික් ව්‍යාපාරය කරද්දී අපිට තියෙන වටිනාම දෙයක් තමයි මැණික් ගල හොඳට ඔප දමා ගැනීම. කටින් සහ පොලිෂින්. ඒ කියන්නේ මැණික් ගල කට් කරන එකයි පොලිෂ් කරන එකයි ඉතාම වැදගත් මට්ටමක තමයි මැණික් ව්‍යාපාරය තුළ තියෙන්නේ. දැන් ඔයාලට මේ දකින්න තියෙන මැණික් ගල් ඉතාම වටිනා විදිහට කට් කරලා පොලිෂ් කරපු ගල්. විශේෂයෙන් පිටරට වෙළඳාම කරන්න කැමති අය ඉන්නවා නම් ඒගොල්ලෝ විශේෂයෙන් මතක තියාගන්න මේ කටින් සහ පොලිෂින් ඉතාම වැදගත්. ඒ නිසා ඔයගොල්ලෝ මැණික් ව්‍යාපාරයට එන්න එද්දි දක්ෂ ජෙම් කටර් කෙනෙක්, ඒ කියන්නේ මැණික් කපන්නෙක් තෝරගත යුතුයි. එහෙම නැත්නම් ඔයගොල්ලෝ මේ ව්‍යාපාරේ පරාද වෙනවා. විශේෂයෙන් දක්ෂ ජෙම් කටර් කෙනෙක් ඉන්න කෙනාට මේ මැණික් ව්‍යාපාරේ දිනන්න පුළුවන්.